කියන එක අහන්නකෝ. දැන් මං කැමති අර ජීවිතේ අර මේ බින්දුව මට්ටමේ, ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි අර කිසිම සල්ලි නැති වෙලාවට අපි ජීවත් වෙන විදිහයි අපි සල්ලි තියෙන වෙලාව ජීවත් වෙන විදිය වෙනස්නේ. මං මේ විදිහේ මං සාමාන්‍යයෙන් කොහොමද ජීවත් වෙනවා? ඒත් මං හරි කැමති අර මේ මට්ටමෙත් ජීවත් වෙන්න. ඒ කියන්නේ දෙපැත්තෙම මුළු පරාසෙම ජීවත් වෙන්න. ඉතින් මං සාමාන්‍යයෙන් යාළුවොත් එක්ක මේ දැන් මේ පාර වුණත් මං වෙසක් බලන්න එහෙම ගියා. එතකොට ඔහොම යද්දී මේ පාර නම් ඉතින් ඔය එක එක විදිහ වලට ගියා. ඉතින් එක දවසක් ගියා මේ අපේ කියන්නේ ප්‍රාඩෝ එකේ ගියා. යන වෙලාවක ඔය මේ ස්කූටර් ගෑනු ළමයි ගැන කියද්දි මට මතක් වුණේ. ප්‍රාඩෝ එකේ යාළුවෝ සෙට් එකක් දාගෙන දැන් ඉතින් වාහනේ ලොකු වාහනයක් නේ ඉතින් ගියා. එහෙම යද්දි දැන් මේ ප්‍රධාන පාර හරිද? එක පාරට මෙහෙම අතුරු පාරකින් දැම්මා ස්කූටර් කෙල්ලෙක්. අවුරුදු 16ක විතර කෙල්ලෙක් වෙන්න ඕනේ. නිකන් ඒ වගේ පෙනුමක් නිකන් ලයිසන් නිකන් හම්බෙච්ච ගමන් වගේ පෙනුමක් තිබ්බේ. ඔහොම දැම්මා ස්කූටර් ඒ කියන්නේ පිටිපස්සෙත් ගෑනු ළමෙක් ඉස්සරහත් ගෑනු ළමෙක්. මෙහෙම්මම දැම්මා අපි ඉතින් බ්‍රේක් ගහලා ඔක්කොම කරලා නවත්තා ගත්තා. දැන් මේක ලොකු වාහනයක් මේ බයික් එක පොඩි වාහනයක් නේ. හැප්පුණොත් මේ මනුස්සයාටනේ හානිය වෙන්නේ. එකපාරට නවත්තලා කොහෙද ඔය යන්නේ මැරෙන්න යනවද කියලා වගේ. මැරෙන්න යනවද කියලා මගෙන් අහනවා. ඒ කියන්නේ හැප්පුණා නම් එහෙම මැරෙන්නේ මං නෙවෙයිනේ. අපි ඉතින් සද්ද නැතුව හිටියා. අර පිටිපස්සේ ගෑනු ළමයා ළඟ නලාවකුත් තිබ්බා. අර හයියෙන් පීව යනවා. අපිටත් හිතා ගන්න බෑ කවුද මැරෙන්නේ කියලා හැප්පුණා නම්. හරි. පිටු අංක 19.